ඔන්න අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා චීස් කට්ලට් හදන විදිය. අදත් ඔයාලව ලංකාවේ අපේ රස YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. කට්ලට් එකක් අපි කන්නේ හැමදාම එකම විදියටනේ. ඉතින් අද මම මේ කට්ලට් එක මැදට චීස් දාගෙන තමයි හදාගන්නේ. මේක ගොඩාක් රසයි. එහෙනම් අපි ඉක්මනට බලමු චීස් කට්ලට් හදාගන්නේ කොහොමද කියලා. කට්ලට් එක මැදට දාගන්න ෆිලිං එක හදාගන්න මම ගන්නේ චිකන්. ඔයාලා කැමති මස් වර්ගයක් මේකට ගන්න පුළුවන්. මුලින්ම මම චිකන් ටික හොඳට තම්බ ගන්නවා. චිකන් ටික තම්බ ගන්නකොට කහ ටිකක්, ගම්මිරිස් කුඩු ටිකක්, ලුණු ටිකක්, දෙහි ටිකක් එකතු කරගෙන වතුර ටිකකුත් දාලා මේක හොඳට තම්බ ගන්න ඕන. චිකන් ටික තම්බ ගත්තට පස්සේ පුංචි කෑලි වලට ඉරා ගන්න ඕන. අල ටික මම කලින් තම්බ ගත්තා. දැන් මම මේ ටික හොඳට පොඩි කරගන්නවා. දැන් මේ වගේ භාජනයකට තෙල් ටිකක් දාගෙන තෙල් ටික රත් වුණාට පස්සේ පුංචිවට කපාගත්ත ලූණු ටිකක් එකතු කරගන්න. තෙල් ටිකේ ලූණු ගොඩාක් වෙලා බැද ගන්න ඕන නෑ. තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටිකකුත් එකතු කරගන්නවා මම. ඉඟුරු සුදු ලුණු එකතු කරගන්නකොට ගොඩක් එකතු කරගන්න එපා, ටිකක් එකතු කරගන්න. මොකද අපි හදන්නේ චීස් කට්ලට් එකක්. ඉතින් චීස් කට්ලට් එකේ චීස් රස එන්න ඕන හින්දා ඉඟුරු සුදු ලුණු ගොඩාක් එකතු කරගන්න ඕන නෑ. දැන් මම පුංචිවට කපාගත්ත අවු මිරිස් ටිකකුයි කරපිංචා ටිකකුයි එකතු කරගන්නවා. චීස් කට්ලට් හදන්න ඕන වෙන අවශ්‍ය ද්‍රව්‍ය ටික මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඕන කෙනෙකුට බලා ගන්න පුළුවන්. දැන් මම පුංචිවට ඉරාගත්ත චිකන් ටික එකතු කරගන්නවා. චිකන් ටිකත් ගොඩාක් වෙලා බැද ගන්න ඕන නෑ. එතකොට අපට කට්ලට් බෝල ටික හදාගන්න බැරි වෙනවා. ඒක හින්දා ගොඩාක් වෙලා මේක බැද ගන්න ඕන නෑ. දැන් මම මේකට කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නවා. කහකුඩු තේ හැඳි කාලක් වගේ එකතු කරගන්නවා. මේ වෙලාවේදී ඔයාලා ලුණු බලන්න. ඔයාලගේ රස අනුව ලුණු ටිකක් එකතු කරගන්න. දැන් මම පොඩි කරගත්ත අල ටික එකතු කරගන්නවා. අල ටික එකතු කරගෙන ගොඩාක් වෙලා ලිපේ තියාගෙන ඉන්න ඕන නෑ. අල ටික හොඳට කලවම් කරගෙන ලිප ඕෆ් කරගෙන ලිපෙන් අයින් කරගන්න. දැන් මම මේ ටික ලිපෙන් අයින් කරගන්නවා. මේ ටික හොඳට නිවෙන්න පැත්තකින් තියාගන්න. කට්ලට් එක මැදට දාගන්න මම ගන්නේ මොත්සරෙල්ලා චීස් එක. පුංචි කෑලි වලට කපා ගන්න ඕන. පොඩි කෑල්ලක් තමයි අපි කට්ලට් එක මැද්දෙන් තියාගන්නේ. මේ ටික පොඩි කෑලි වලට කපා ගන්න. දැන් මේ විදිහට මැද්දෙන් පොඩි චීස් කෑල්ලක් තියාගෙන බෝල හදා ගන්න ඕන. ලස්සනට රවුමට බෝල ටික හදා ගන්න. දැන් මම ඉතුරු ටිකත් මේ විදිහටම චීස් මැද්දෙන් තියාගෙන බෝල හදා ගන්නවා. මේ තියෙන්නේ මැද්දෙන් චීස් දාලා හදාගත්ත කට්ලට් බෝල ටික. මේකත් අපි වෙනදා කට්ලට් එකක් හදාගන්නවා වගේම දෙපාරක් බිත්තර සාරු වලයි පාන් කුඩු වලයි දවට ගන්න ඕන.
මේ තියෙන්නේ මම ඔක්කොම ටික බිත්තර සාරුවලයි පාන් කුඩුවලයි දෙපාරක් දවට ගත්තට පස්සේ දැන් මේ ටික තෙල්වල හොඳට බැද ගන්න ඕන. තෙල්වල බැද ගන්නකොට අඩු ගින්දරේ තමයි අපි මේ ටික බැද ගන්න ඕන. ගින්දර වැඩි කරගන්න එපා. රන්වන් පාට වෙනකන් අඩු ගින්දරේ බැද ගන්න. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත චීස් කට්ලට් ටික. මේක ගොඩාක් රසයි. ඔයාලත් මේක හදලා රස බලන්න. හැමදාම එකම විදියට හදන කට්ලට් එකට මේ වගේ වෙනසක් කරලා බලන්න. මේ කට්ලට් එකෙන් එන්නේ අමුතුම රසක්, වෙනස් රසක්. තේ බොන වෙලාවට ගෙදරම පිරිසිදුවට රසට හදාගෙන උණු උණුවෙන්ම කන්න පුළුවන්. ලංකාවේ අපේ රස YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් ඉක්මනට subscribe කරන්න. ඒ ළඟම තියෙන පුංචි bell icon එකත් click කරන්න. අදත් මගේ වීඩියෝ එක ඉවර වෙනකන් බලපු ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.